राइट क्लिक किएगा ना नंबर दादा उन्होंने ते में स्क्रीन नहीं बोलेगा ना, इटा गाली मारो बाबा। अरे चाबी वाले ये यार कोने कोने इन लोग है ना बाबा इन में राइट क्लिक किएगा बाबा ചാടര മണ്ടെ വീട് മേഘേ සිරාවට යකාගාවක් දෙන්න දැන් අ සිරාන්ට ආවෙ මේ නේ උඹේගේ අත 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 එක බෑබම් මගේ වෙද්ද ඇයිලානේ බලින්න මිනිස්සුන්ට තපිනේ තොරන් එහෙම අම්මට ස්පීඩ් දෙන්න කොහමද කම්මරුර යනදර දා ඕ අඩෝ ඒක සුපිරියෝයි അല്ലങ്ങനെ ദൂഷണ ඒකම දාන්න වෙනද්ද මොකද අවුරුනේ ඉස්සල් එකම ෆ්‍රෙන්ඩි ෆයිව් දී බෝගනේ මේක මොකද්ද මම කරන්න දෙන්නේ ඔය පවර් අප් ගාඩි බිබ තියෙන්නේ කළු පාට කළු පාට නේ පාට පාට ඒවා ඔයද ඔබට කළු පාට දේ අයන මට ඩවුන්ලෝඩ් කරන්න නැද්ද කොහෙද අයිතන අම්මට තවීර තිබ්බේ මම ෆක් හා නයිස් හා අඩෝ මම කොහොමද ෂොට් එක අම්මෝ මට ස්නැවර හම්බුණා විතර මෙතනේ ලයන් කොල්ලනේ
එල්ල එල්ලම නයිස් පණිකෝ ආ එහෙනම් ඉවර අපි දැන් ඉතර ඉන්න බලන්න තියාගන්න ආ බලන්න තව ආ මම වැරදිලා ගන්න දැන් පික් කරන්නේ හුයි ඉතින් මම අපේ ඇව් තියාගන්න ඕද මේක දිනන්න ඕන නා ඒක ඔව් ඉතින් අවුලක් නැහැ කොහොමද දිනුවොත් බලන්න අපි දිනුම් හොඳේ අපි දිනන්න අපි දිනුම් ඉතින් නේ දැන් ඔයාලට දැන් මේක දිනන්න ඕනද කියන්නේ ලයි ලයි ඔයාලට දිනන්න ඕනද මම නැහැ නේ බා අඩෝ මේ රෙද්දනේ ඔය අපිට තියන්න එපා කවුද පල්ලේ ඉඳන් තියන්නේ ඉච් එකක්ද මට මූ වෙන්න බෑ බෝ මේ අනිත් එක කොහෙද ඉන්නේ ඒ නිකෝ ඉෆ් කේ බා ඔයි නිකෝ මේ ඉන්නේ මේ ඔය මේකට බැලම යන්න පුළුවන් අනිත් එකට බටේර බැලම නෑ නෑ මෙන්න මෙතන ඉන්නමු බටේර බැලම අයියෝ ආ හරිය ඉකෝ AFK ඉරි වැරුණ දෙයි මං ගිහුවලේ ඉරාට AFK දෙන්නේ ඔව් යකෝ කතා කරන්නේ නැව දුකයි AFK ගිහුවම ගහන්නේ නැහැ මං දැව්ව වෙලාවයි මොකද උනේ කියලා නබලන්නේ නිකන් දුකයි දලා දැන් ඌ හිටියේ නේ බා එලා ආ ආයි නිකන් ගන්න මයි ගානේ ඒ ගේම වල බග් වුණා වගේ වුණා බා ඇයි ඩාවට මොම බැරුව මං ලයන් 4 වගේ වෙඩි තිබ්බ මං එහෙම ඉන්නකොටම මේක රෙකෝඩ් කරන්න නෑනේ දැන් ඉවරද රෙකෝඩ් කරනවා නිකෝ රෙකෝඩ් කරනවා කිව්වේ මං කරන්නේ නේ ඔයා ස්කවුට්ස් නයිෆ්ස් අම්පර උරන නම් මුන්නයි ස්කවුට්ස් ඇන් නයිෆ්ස් මට හවුද ඒ යේ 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 ඔය යේ ඒ ඉතින් නැතර ඉන්න ඉතින් ඉන්න තුන්දලා මුඩට නැග්ගා දන්න ගස්ස වල වැරුවේ දන්න ගස්ස වල ගියා ඔක්කොම හිටියා කොයි අයියෝ පවර් පිටිපස්ස අනේ රුය හරි හරි අපි ආව මං ඉතර ගිහලා බලා ගන්න එහෙම අම්මෙන් අප්පා කපන්න එපා අප්පා ආ මාත් බම්බන් තිබ්බ බං හොද දීදි මං කපරෝ මේ මේක ප්‍රතිපයි නෑ බා අපි බලාපොරොත්තු යා Come on! Chegaran! Hey, Mama, I said, Mama, Mania! Lion! බව දූෂණය කරනු වයි අඩෝ පවුලුයි මායි මුන්ටා ඇරේ පවන් ඉවරයි අඩෝ රෙද්දනේ අඩෝ පිටිලා සිංගල් වමනියෝ
නිකෝ මගේ හිතට හරි සතුරක්කා මගේ කටේ අර විදිහින් සතුර දැකලා ඒක තමයි ඒක තමයි කියන්නේ පරිත්‍යාගයේ උතුම් කියලා දැක්කද යන්නන කාලේ මගේ දෙනවා ඔයි මගේ යට කියලා ගියාම ඔයි මගේ කකුල කවුරු කස්සේ දැන් ඔයි ගියේ මගේ ඉස්සරහින් මගේ හෙක්සගන් හිට ආවා අම්මට සිරුණා මේක වත් මට්ටම් බ්ලොක් කරන්න එපා අයින් යා පාට දීපා පාටක් දාන්නේ නෙමෙයි රතු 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 අයින් යා අයින් යා ඔය කලෝ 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 ඒ කවර කවර කවට යා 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 ඔයි පොර කනා අම්මෝ අයියෝ පමන් නයන කලෝ ඔබ මගේ කලෝ අම්මගේ කලෝ ඔබ මගේ කලෝ හරි දිරන්න ඕන මේකත් ඕන්නම් කියන්න අපි දැන් මේක බලමු අපි ඒගොල්ලෝ සමහර කියලා දෙන්න. අපි හිතුවොත් අපි දෙන්නම්කෝ. නෑ නෑ, එහෙම දෙන්න එපා. එහෙම දෙන්න. බෑ නැත්තම් රවුන එඩිෂන් නේ. නෑ නෑ නෑ. එක පිට දැන් මොනවද හිතෙන්නේ ඔයගොල්ලන්ට? මේ කැම ගැහ. අපේ බ්ලොග් කෝටේ මේ වයි. සිලෙක්ටර්. ඒක සෙක්ෂන්. දැන් මොකද්ද මේ පෙට්ටි දිනවන? ඒක ගන්න එපා හොදේ. පුපුරනවා. ආ. මට මගේ වැඩ නෑද? වේ ඩවුන්ලෝඩ් කරලා නැත තියෙන. කැරකිලා කැරකිලා මම නැද්ද නෝ. පවර්. බට. ඒ ඔයි නිකෝ සෝරි සෝරි ඔයි බං. ඔයි බයයිච්ච පාට විත්පා. දේෂන් ටීම්. මේ කොහොමද මේ හැමෝටම තියාගන්න දෙන්නේ? දේෂන් ටීම් වලා ගන්න බැයිද? දේෂන් උඹ හෙල්ත් එක ඩවුන් බා. තියෙම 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 තියෙම. චාමි. ඔයි යන්න චබියට තිබ්බා. මේ ෆ්‍රී ෆෝර් ඕල් බම්මයි දැන් ආ මේන්නේ ආ තුවක් කරොක් කරා ගියා ආ ජබි ඩිස්කනෙක් කළා බෑ ඔය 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 නම් දෙන්න කියලා නේ කයි පරිත්‍යාග කරලා දැක්කද පිටිපස්සෙන් මේ දුන්නා දැන් ඉතින් අපිට ගහන්න ටූ වර්සස් ආ ඒක දෙන්නේ නැහැ කවුරුත් නිකෝ ඉතල තියන් ඔහොම තියන්න බා දැන් ඉතින් ඔහොමවත් කියන්න බා අන්න එහෙමත් කියන්නක ඒකයි ආව සම්ති මොහොතේ වරනේ ආ පවන්න හරි හරි ඉස්සල ඔබලා පහු කියලා දුන්නේ දිනන්න මම පස්සෙන් ගියා බොයිස් අනේ දෙන්න ඉතින් ඉන්නේ මම ගන්න මම ගන්න මම ගන්න යස් අප්පා ඒවා ගියා අප්පාට හුදු සවොට් දෙන්න මේ මංගාව ඉන්නේ කවුද ඔකෙන් එන්නෝනේ හරි හරි අයින්ගේ අයින්ගේ ඔය බෝල හරි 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 ආවා මොකක්ද ඕනේ වණියා හොදයක් ගනි හොදයක් ගනි මංගා ගේම්ස් හොඳයිද
හංගර් ගේම්ස් ගන්න. අපි දිනන්න ඕනේ මේ. ෆයිට් යාඩ්ස්. ඒ ඔයි බටෙන් එළියට පැනපන් ආපු ගබන්. ඈ? ඈ? බරට කියන්නේ අපේ පැත්තේ වුණාද එහෙම. බටෙන් එළියට පැනන? ආරේ අරු අප්පා ඔයි. හංගර් ගේම්ස් එකපාරක් දැක්ක ආපහු හොයන්න ගියා ජීජී වා. රෑන්ඩම් තමයි මේක. ඔව්. මේක පැත්ත මාරුණාද බයින එක? Nika, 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 N